මේක ගැන විස්තර කරලා තියන්නේ මේ මේ චාල්ස් මහත්මයා කියලා ලංකාවේ පැරණි පිරිසතුන් පොතේ විස්තර කරලා තියෙන බඹල කරන මේ තියෙන මේක මේක තමයි මේ මෙතන මේ බලන්න පොනේ වෙන මේක මේක අමුතුම චිත්‍රයක් තමයි ඒක මේක නම මට මතක නැහැ කියන්න දැන් මේ මේ කසින්ගේ ඔළුවක් කකුල් අමුතුයි ඒකේ අර ගජසිංහ රෝප කියලා කියන ඒ වර්ගයට ඇයිද වෙන මේ මේක නවාගෙන ඉන්න කකුල්